alright. මම ඇත්තටම හිතුවේ නෑ මගේ channel එකේ ගොඩක්ම videos cyber security videos ගොඩක්ම සිංහලෙන් කරන් යන්න. ඒනොට මට ගොඩක්ම හිතුණා මම සිංහලෙන් කරොත් සමහරක් කට්ටියට ඒක මාර විදියටම help එකක් වෙයි කියලා එයාලගේ journey එකට. ඉතින් මම මේ විදිහට continue කරන් යනවා language දෙකකින් එකක් English එකක් සිංහල. ඉතින් ඔයාලට බලන්න පුළුවන් සිංහල විදියටම කන්ටිනියු කරන් යන්න පුළුවන් ඉංග්‍රීසි කට්ටියට ඉංග්‍රීසි බලනවා නම් ඉංග්‍රීසි විදියටම කන්ටිනියු කරන් යන්න පුළුවන් මට සමා වෙන්න ඕනේ සමහරක් වචන මම මේක ඉංග්‍රීසියෙන්ම කියන් යනවා ඇත්තට මට ඒකේ සමහරක් අවස්ථාවල සිංහල වචන වලට කන්ටිනියු කරන්න ට්‍රාන්ස්ලේට් කරන්න ගොඩක්ම අමාරු වෙන අවස්ථා එනවා ඉතින් ඒකට සමා වෙන්න හරි අපි ඉතින් යමු ගොඩක් කට්ටිය අහලා තියෙන Linux සමහරක් කට්ටිය දැනටම වැඩ කරනවා Linux environment එකේ සමහරක් system engineers ලා ඉන්නවා යාලා දැනටම Linux operating system එක ගැන දන්නවා ඉතින් අපි කතා කරමු Linux කියන්නේ මොකක්ද කියලා ඇත්තටම ඉතින් ඔයාලා ගාව computers තියෙනවා ඉතින් හැම කෙනා ළඟම මම දන්න හැම කෙනා ළඟම දැනටම තියෙන මොකක්ද operating system එක Windows 8 වේවා Windows 10 Windows 11 right සමහරක් කට්ටිය ගාව ඇති Mac OS එක. ඉතින් ඇත්තටම මේවා commercial products. commercial කියන්නේ මෙයාලා ඇත්තටම සල්ලි බලාපොරොත්තු වෙන තමයි මෙයාලගේ operating system එක හැමෝටම දෙන්නේ. ඒ වුණාට Linux කියන්නේ ඇත්තටම එහෙම එකක් නෙමේ. ඒක ඇත්තටම free. අපි හැම එක්කෙනාටම use කරන්න පුළුවන් operating system එකක්. අපි දැන් බලමු Linux කොහොමද ඇත්තටම හැදුනේ කොහොමද ඒක ඉස්සරහට ආවේ ඇයි මේක ඇත්තටම අපිට cyber security එන කට්ටියට ගොඩක්ම වැදගත් ඇයි අපි කතා කරමු Linux ඇත්තටම හැදුවේ මෙන්න මෙයා Linus Torvalds ඉතින් එයා ඇත්තටම ෆින්ලන්ඩ් 1991 එයා ෆින්ලන්ඩ් කොලෙජ් එකේ ස්ටුඩන්ට් කෙනෙක්. ඉතින් ඒ දවස්වල එයාලගේ කම්පියුටර්ස් වල රන් කරේ Minix. right? Minix කියලා operating system එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ ඔයාලගේ දකුණු අත පැත්තේ Minix operating system එක කොහොමද පෙනුම? Minix operating system එක හැදුනේ Unix හරහා. right? ඔයාලගේ වම් අත පැත්තේ. ඒක තමයි Unix. දැනට තියෙන Mac OS යන්නේ Unix base. ඒ දවස්වල මේ Minix operating system එකත් free තිබ්බේ නැහැ. ඒකත් commercial විදිහට ගියේ. Unix නම් කොහොමවත් commercial. Minix කියන operating system එක ගියේ ඒ දවස්වල commercial විදිහට. ඒ වුණාට දැන් නම් ඇත්තට මේක free. ඉතින් මේක අතනම් පේ කරන්න ඕනේ right ඊට පස්සේ මම නිකන් සරලව ගන්න කතාව ඊට පස්සේ Linux ඊට පස්සේ ගෙදර ගිහිල්ලා ඉතින් හිතුවා ඇයි මම ගොඩක් මේවට පේ කරන්නේ මට මගේම එකක් හදාගත්තා නම් ගොඩක් හොඳයි නේද කියලා එයා ඊට පස්සේ එයාගෙම කියලා operating system එකක් එයා හදාගන්න ගියා මම මේක මෙතන මම කියන්න මම හැමතිස්සම operating system එක ගැන කියන් යනවා ඇත්තට මෙයා මොකද්ද හැදුවේ කියලා මම ඉස්සරහ ස්ලයිඩ් එකේදී මම කියන්න හරියටම. right? එයා තමයි Linux වල පියා. Linux හොයාගත්තේ කවුද? Linus Torvalds. එයා ඒ දවස්වල ඉතින් හදාගෙන යනකොට එයා ඉතින් ඉස්සර තිබ්බ usernet කියලා groups. ඉතින් එයා ඒ වගේ publish කරා මම මේ operating system එකක් හදාන් යනවා. ඉතින් අහලා තියෙනවා hello everybody out there using Minix. ඉතින් අහලා තියෙනවා මොනවද suggestions. එයා දැනටම implement කරලා යනවා එයාගේ Linux operating system එකේ bash GCC. ඉතින් එයා අහලා තියෙනවා මොනවද ඔයාලට ඕනි කියලා. ඉතින් ඔයාලා මේක search කරලා බලන්න පුළුවන් Google එකේ. මේක 1991 post එකක්. ඉතින් internet use කරපු කාලේ හරි මට ඉතින් කියන්න ඕනේ අපේ Linux වලට එද්දි මම මුලින්දම කියන්නේ ඒක ෆ්‍රී එකක් කියලා.
එක ෆ්‍රී ඒ කාලේ දැන් ඒක දෙකක් විදිහට යනවා ෆ්‍රී and open source. ඉතින් ගොඩක් කට්ටිය කියන්නේ Linux free ඒ වගේම open source කියලා. හැබැයි මෙතන දෙකක් තියෙනවා free කියන්නේ open source නෙමෙයි. open source කියන්නේ free නෙමෙයි. ඒ වගේ දෙවිදියක් තියෙනවා. ඉතින් මම ඉස්සරහට යන්න. ඉතින් ඔයාලට පේන මෙතන මම graph එකක් අඳලා තියෙනවා free and open source. ඉතින් ඔයාලට පේන තියෙන මැද අපි software එකක් ගත්තොත් මේ දෙකෙන්ම අපිට ඒ දෙකෙන් පොදු විදියට තියෙනවා අපි ඒක view කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඒ වගේ modify කරන්න අපිට මොනවා හරි වෙනස් කරන්න පුළුවන්. අපිට ඒ වගේම distribute ඒ කියන්නේ අපිට මේක බෙදා හරින්න පුළුවන්. අපිට පුළුවන් මේක copy කරලා තව කෙනෙක්ට දෙන්න. ඒකට freedom වල ඒතර free වල මම කියන්නේ free අංශයෙන් මම ගත්තොත් ඒක අපිට ඕන විදිහට use කරන්න පුළුවන්. අපිට කිසිම තහනම් දෙයක් නැහැ. අපිට ඕන විදිහට use කරන්න පුළුවන්. ඒකට open source එක දෙයක් තියෙනවා. මම මේක example එකකින් මම කියන්නම්. හිතන්න ඔයා app එකක් develop කරනවා. ඔයා app එකක් develop කරලා ඔයා ඒක share කරන public. ඔයා ඒක share කරන්නේ ඔයාගේ source code එක. ඔයාගේ source code එක share කරනවා. ඉතින් තවක් දන්න programming දන්න කට්ටිය එකතු වෙලා එයාලා ඔයාට ideas දෙනවා. මෙන්න මේක මෙහෙම හදන්න මෙන්න මේක මෙහෙම මෙතන තමයි improvement වෙන්න ඕනේ මෙතන තමයි improvement කරගන්න ඕනේ. අන්න ඒ වගේ. ඉතින් සමහරක් එක්කෙනාට මේක source code download කරගෙන එයාගේම ඔයාටත් වඩා හොඳ app එකක් ඔයා වගේම හදන්න පුළුවන්. හැබැයි මෙතන තියෙන දේ තමයි ඔයා software ඔයාගේ source code එක ඔයා free දුන්නට එයාලට ඒක distribute කරන්න බෑ. ඒ කියන්නේ බෙදා හරින්න බෑ. right අන්න එතන තියෙන restriction. එතන තියෙනවා තහනම් දෙයක්. ඇත්තටම එයාලට මුකුත් කරන්න බෑ ඒක. අන්න එතන තමයි open source. ඒ කියන්නේ සල්ලි බලාපොරොත්තු වෙන මොනම හරි දෙයකට එයාට ඔයාගේ code එක use කරන්න බෑ. අන්න එතන තියෙනවා restriction එකක්. ඒක තමයි open source ලගේ free ලගේ වෙනස. right? හරි. මම මෙතෙන්ද මෙන්න මෙතෙන්ට මම කිව්වේ කලින්ම කතා කරනකොට ඔයා දැන් ගිහිල්ලා Linux ගෙන් ඇහුවොත් ඔයා හැදුවද Linux operating system එක. right? එයා ඇත්තටම කියයි නැහැ මම ඇත්තටම හැදුවේ නැහැ. I wasn't created the operating system. එයා හැදුවේ Linux kernel එක. right? તો Linux කියන්නේ kernel එක. okay හැමෝගෙම ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම Linux කියන්නේ kernel එක. මම kernel එක සාමාන්‍ය kernel එකක් කියන්නේ ඒක පොඩි software එකක්. right? ඒක පොඩි software එකක්. ඒ software එක අනිත් software වලට පොඩි support එකක් දෙනවා. ඒ කියන්නේ computer එකේ තියෙන අනෙක් softwares වලට support එකක් දෙනවා hardware එකත් එක්ක කතා කරන්න. right? ඒක පොඩ්ඩක් බලන්න. ඒ කියන්නේ kernel එක එහෙම තමයි වැඩ කරන්නේ, work කරන්නේ. ඉතින් මෙයා ඇත්තටම හැදුවේ Linux kernel එක. ඊට පස්සේ ඉතින් මෙයා කිව්වා ඔයාලට මගේ use කරන්න පුළුවන් මගේ Linux kernel එක. ඔයාලට පුළුවන් operating system එකක් හදාගන්න. අන්න එහෙම තමයි Linux හැදුවේ. ඉතින් මෙතන ඇත්තම කතාව තමයි Linux කියන්නේ මෙන්න මේ වගේ overview එකක්. පහළම තියෙනවා Linux kernel එක. ඊට පස්සේ තියෙනවා GNU software එක. ඔයාලට පෙන්වන GNU software එක. මේ දෙක combine කරලා තමයි එකට mix කරනවා. mix කරලා තමයි Linux distribution එකක් හදන්නේ. අද අපි use කරන Ubuntu, Kali Linux, එතකොට Parrot OS අන්න ඒවාක් අපි අද use කරන්නේ මෙන්න මේකෙන්. ඉතින් ඔයාලට ඕනි කෙනෙක්ට මේ ලෝකේ ඉන්න ඔයාට මට ඕනි කෙනෙක්ට හදන්න පුළුවන් තමන්ගෙම කියලා Linux operating system එක Linux kernel එකයි GNU software එකයි. මෙතන GNU software එක ඔයාලට ඒකම use කරන්න ඕනේ නැහැ. ඔයාගේම programs use කරන්න පුළුවන්. ඔයාගේම softwares. අන්න එහෙම තමයි Linux කියන operating system එක හරියටම ලෝකෙට ආවේ. හරි. GNU softwares එකේ main website එක ඔයාලට යන්න පුළුවන් gnu.org කියන link එකෙන්. ඔයාලා මෙතන ගියාට පස්සේ ඔයාලට පුළුවන් software click කරන්න. පස්සේ ඔයාලා බලන්න පුළුවන් මොකක්ද GNU software කියන්නේ. ගොඩක් දේවල්. ඒ වගේම
free distributions ගොඩක් දේවල්. ඉතින් මේව තමයි Linux එක හැදෙන්නේ. එතකොට Linux kernel එකයි GNU software එකයි එකට combine කරලා තමයි Linux distribution එකක් හැදෙන්නේ. ගොඩක් හොඳ site එකක් තමයි DistroWatch. DistroWatch එකේ ඔයාලට බලා ගන්න පුළුවන්, ඔයාලට track කරන්න පුළුවන්. track කරන්න පුළුවන් අලුත් මොනවද distribution distros මොනවද දැන් තියෙන්නේ. ඒ වගේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ආවර්තය වගුවක් වගේ තියෙනවා Linux distros වල. තම scroll down කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් Linux family tree එක. right මම මේක මෙතනින් download කරගන්නම්. කොහොම මට මෙතන zoom කරන්න බෑ. හරි. මේක තමයි distro family tree එක. මම zoom කරන ක්‍රමින්ද හරි. මම මේ ඩවුන්ලෝඩ් කරගත්ත distro family tree එක මම zoom කරාම ඔයාලට පේනවා. ඔයාලා ගොඩක් සමහර කට්ටිය ගොඩක්ම දන්නවා distro එකක් තමයි Fedora. right Fedora එක හැදුනේ Red Hat කියන Linux distro එකෙන්. Red Hat කියන්නේ මෙතන තියෙන දම්පට line එකක්. ඒතකොට මේ තියෙන branches. හැම distro එකකින්ම ගිහලා තියෙන branches අතු ගිහලා තියෙනවා. ඒ හැම අතුයක්ම තමයි represent කරන්නේ Linux distribution එකක්. Linux operating system එකක්. मैं scroll down කරොත් ඔයාලට පේනවා Red Hat. Red Hat තමයි දැනට තියෙන commercial version එක. ඒ කියන්නේ ඔයාලට Red Hat ගන්න ඕන නම් ඔයා pay කරන්න ඕනේ. Red Hat commercial version එකකට යන්නේ. එතකොට Red Hat එකේම තව branch එකක් යනවා CentOS එකට. ඉතින් ගොඩක් කට්ටිය ගොඩක්ම familiar වෙලා තියෙනවා CentOS එකත් එක්ක. ඒ වගේම මම තව scroll down කරන් ගියොත් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා ගොඩක් branches ගිහලා තියෙනවා. තව scroll down කරොත් ඔයාලට පේනවා මෙතන distro එකක් තියෙනවා Debian. Debian තමයි දැනට තියෙන ගොඩක්ම famous ම distro එක. right මම මේක scroll up කරොත් ඔයාලට පේනවා ඇති ගොඩක්ම famous Linux distribution එකක් Ubuntu. right ගොඩක් කට්ටිය මම දන්න විදිහට ගොඩක්ම familiar වෙලා තියෙන Ubuntu එකත් එක්ක. ඒ කියන්නේ Debian distro එකත් එක්ක. හරි. දැන් ඔයාලට වෙනද මෙතන ton ගණන් තියෙනවා මෙතන Linux distribution. දැන් තියෙන question එක තමයි ඔයා කොහොමද මේ වගේ එකක් තෝරගන්නේ? ඉතින් වැඩි කතාවක් නෑ. system engineers ලා වගේ යනවා නම් එයාලට ඇත්තටම use කරන්න පුළුවන් CentOS, Red Hat, එහෙම නැත්නම් Ubuntu එකත් use කරන්න පුළුවන්. දැන් හිතන්න ඔයා cyber security. ඉතින් cyber security field එකේ ඔයාලා ගොඩක්ම hacking industry එකේ ඉන්නවා, pen testing, ඒ වගේම තව ගොඩක්. එහෙම අවස්ථා දැන් මම උනත් ඒ ගැන කතා කරොත් මමත් ගොඩක් prefer කරන්නේ Debian side එක. ඒ කියන්නේ ඔයාලට Ubuntu use කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් scratch වලින්ම ඔයාටම කියලා operating system ඒ කියන්නේ ඔයාලා Ubuntu use කරලා ගොඩක් tools download කරලා ඔයාලට හදාගන්න පුළුවන් ඔයාගේම hacking operating system එකක්. ඒ වගේම forensic operating system එකක්, malware analysis operating system එකක්. එතකොට මේ වගේම pre-built තියෙන operating system අපි කවුරුත් දන්න Kali Linux, ඒ වගේම Parrot OS, ඒක pen testing වලට, ඒ වගේම forensic වලට අපි ගත්තොත් CSI Linux, ඒ වගේම malware analysis වලට Remnux, අන්න ඒ වගේ. තව එකක් තමයි ගොඩක්ම දැන් මෙතන distro එක ඔයාලා try කරන්න ඕන නම් ඔයාලට පේන විදිහ සමහරක් අතු එතනම අඩු වෙලා ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඒක ගොඩක් දුරටම no longer. ඒ කියන්නේ ගොඩක් දුරටම දැන් use වෙන්නේ නැහැ. ඉතින් ඒව එකක් use කරන්න එපා. එතකොට වෙන්නේ දැන් හිතන්න ඔයාලට ප්‍රශ්නයක් එනවා. එතකොට ඔයාලට ඒක ආන්සරයක් ගන්න ඔයාලට කිසිම community එකක් නැහැ. ඒකවත් ඒක active නැහැ. right ඒ නිසා ගොඩක්ම active operating system එකක් use කරන්න. හරි. ඉතින් මම හිතනවා ඔයාලා ගොඩක්ම idea එකක් එන්නේ නැති කියලා කොහොම Linux ආවේ, ඒ වගේම කොහොම Linux එක ඉස්සරහට යන්නේ,
ඇයි මේක ගොඩක්ම වෙනස් වෙන්නේ Windows Mac OS එකත් එක්ක. හරි අපි ඉතින් මගේ next video එකත් එක්ක අපි හම්බෙමු. good luck.